Welcome to ePal channel. eBay Microdeposit. eBay එකෙන් තැන්පත් කරන මුදල් බොහොම සුළු මුදල් වගේක් තියෙනවා සම්පත් කරන්න. ඉතින් මේක මේ Microdeposit එක එන්නේ ලංකාවේ accounts වලට කොහෙටවත් නෙවෙයි පිටරට accounts වලට. Mainly USA, Canada. ඉතින් දැන් ගොඩක් කට්ටිය ඉන්නවා පිටරට accounts කරන ලංකාවේ තිබ්බ issue එකත් එක්ක ලංකාවේ accounts කරගෙන යන කට්ටියක් තියෙනවා. හැබැයි ගොඩක් කට්ටිය අහන දේවල් ටිකක් තියෙනවා. payout partner මොකද්ද? PayPal ඉන් තියෙනවද? sorry Payoneer තියෙනවද? ඔය වගේ දේවල්. ඉතින් USA කැනඩා ඉන්නවා නම් මෙන්න මේ තියෙන මේ දේ ඔයගොල්ලන්ගේ අනිවාර්යයෙන්ම වෙරිෆයි කරන්න කියනවා eBay එකෙන්. ඉතින් මේක මම කරන්න හිතුවේ ගොඩක් කට්ටිය අහන නිසා right ඒගොල්ලෝ already පටන් ගන්න ඉනවා මොනවද මේකට කරන්න. tax ප්‍රශ්න තියෙන ඒවා ගැන. පිටරට account එක handle කරන දේවල් ගැන tips එක මම වෙනම වීඩියෝ එකක වෙනම කතා කරන්න. මේ micro deposits එක ගැන පොඩ්ඩක් දැනගන්න. මොකද කෙනෙක්ට කියනකොට කියන්න හැකියන මොකද මේකෙදි අර වංගු ගහන්න මුකුත් කරන්න බෑ. ඒ දාලා account එකට තමයි එන්නේ. ඉතින් හරියාකාර කරනවා නම් ඒ සල්ලි ටික කෙලින්ම account එකටම එනවා. ඒක කාලයක් අරන් යද්දි ඉන්ස්ටන්ට් විනාඩි 30න් එන විදිහට හදාගන්න පුළුවන් USA accounts වල. මම හැන්ඩල් කරන නිසා. ඉතින් සාමාන්‍යයෙන් පළවෙනි සේල් එකක් දෙකක් කරනකොට ඒගොල්ලෝ එවනවා මෙන්න මේ වගේ එකක් we need to verify your bank account by sending 2 micro deposits. The deposits will arrive in your bank in 2 to 4 days. We will also send you an email. ඒ කියන්නේ email එකකුත් එවනවා මේක කරන්න පුළුවන් කියලා. ඉතින් කවුරු හරි කෙනෙක් දැන් මේ දැන් ලංකාවේ ඉන්න කෙනෙක් කරනකොට සමහර කට්ටිය USA සිටිසන් කෙනෙක් හිටියත් එයා ශ්‍රී ලාංකිකයෙක් නෙවෙයි වෙන ජාතිකයෙක් කෙනෙක් හිටියත් සමහරට එයා මේ කිසි දෙයක් දන්නේ නැහැ. සාමාන්‍ය කෙනෙක් නේ වායි ගැන eBay ගැන දන්නවනේ. ඉතින් එතකොට යාට කියලා තියනවා මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන් කියලා. යාව කරන්න යනවනේ දැන් අපි වෙන platforms වලට කරනකොට ගොඩක් අඳුර ගන්න ගොඩක් කට්ටිය ඉන්නවනේ. පිටරට කට්ටිය හරි ලංකාවේ කට්ටිය හරි කවුරු හරි ඉන්න කෙනෙක්. ඉතින් ඒගොල්ලන්ට මේ දේ කියනවා මෙන්න මේ steps ටික තියෙනවා. මේ steps ටික යාට වඩා වාදනගත යුතුයි. මොකද ඔය business එක කරන නිසා. ඒතර දවස් දෙක තුනක හතරෙන් එනවා. ඒක ආවට පස්සේ එන්න කලින් ඒගොල්ලෝ micro deposits කියන්නේ මොකද්ද කියන එකත් එයා කියනවා. What are micro deposits? Micro deposits are a pair of deposits that we use to help to verify your bank. ඉතින් ලංකාවේ Payoneer එකයි ලංකාවේ bank accounts වගේ නෙමෙයි එහෙ social security number එකක් එක්කම මම හිතන්නේ සිම් එක තමයි තියෙන්නේ කැනඩා වල. ඉතින් ඒකත් through කෙලින්ම හොයාගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම හරි විදියට කරන කෙනෙක්ට බොහොම safely කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව ඉතින් ඒක නිසා තමයි වෙරිෆයි කරන්න යන්නේ. ඉතින් බැංක් account number එක add කරන්නේ දවස් micro deposit දෙකක් එවනවා. එතකොට දවස් දෙක හතරෙන් ඒ දෙකම වෙරිෆයි කරන්නත් තියෙනවා. when the deposit arrive return back to my eBay and enter the exact amount we deposit on your account. ඒක ටැබ් වලට පස්සේ පොඩි link එකක් පෙන්නන ඉතින් දැන් මම මේ කරන එක එයාගේ තිබ්බේ කියන්නේ පිටරට ඉන්න කෙනාගේ already එක confirm කරාට පස්සේ තමයි ඊළඟ මේක ආවේ. ඊට කලින් ඒක ආවට පස්සෙත් එවනවා red color වලින් පෙන්නනවා we have initiated the micro deposit process. 2 small deposits are on the way to bank account. දවස් දෙක හතරක් යයි. if you have received you need to enter them so we can verify. කියන්නේ උතන link එකට ගිහිල්ලා තමයි verify කරන්න වෙන්නේ. ඉතින් එයා ඒක මේ වෙලා එයා log වෙලා ඒක verify කරාට පස්සේ තමයි issue එක ගන්න නැතුව කරගන්න පුළුවන්. ඊට පස්සේ eBay එකෙන් message එකක් එනවා මේ වගේ your payout account is verified. එතකොට මේකේ direct bank එකට තමයි funds යන්නේ. Thanks for confirming your micro deposit amount. We have sent your bank account. We have verified your bank details and you are all set. ඉතින් මේකේ Payoneer through වෙනවට වඩා ගොඩක් ලේසි ඇත්තටම කරගන්න කෙනෙක්ට කියන්න පුළුවන් right tax වලට issue එකක් එනවා කියලා. හැබැයි අනිත් පැත්තට එයා දැන් මේක කරන කෙනාට නම් USA business එකක් විදිහට register කරලා තියෙනවා. එතකොට business එකට වෙනම tax ගෙවනවා. ඒ විදිහට. ඒ කියන්නේ business එකක් විදිහට යන විදිහට LLC එකක් open කරලා. ඉතින් ඔය හැම process එකක්ම හැම path එකක්ම open වෙනවා හරියට කරනවා නම්. right එතකොට දේවල් ටිකක් ගැන හිතන්න තියෙනවා දේවල් ගැන බලන්න තියෙනවා tax ගැන ඒ issues ටික මම එක වෙනම වීඩියෝ කරන්න නැත්නම් මේකත් එක්ක එකටම මේ යන නිසා පැටලෙන නිසා ඉතින් කවුරු කෙනෙක් ඉන්නව නම් පටන් අරගෙන කරන්න යන මේ steps ටික කියන්න මොකද කෙනෙක්ට fake
bank accounts link කරන්න බෑ. කොහොමදත් බැරි වෙයි. අපි තුමු මොනවා හරි දෙයක් කරා කියලා අපි හොයාගත්තේ නැති දෙයක් විශ්වට ඒත් කරත් verify කරන්න වෙනවා ඒ deposits ටික. ඉතින් ඒක නැතුව කරන්න බෑ. ඉතින් අනිත් කාරණේ තමයි කරන ඔයා මෙහි ඉඳන් කරනවා හරි ඔයා කොහෙ ගිහිල්ලා කරනවා හරි මොන හරි කරත් ඒ ඔයාගේ නමට නැත්තම් හරි ඔයා හැම කරනවා නම් ඉතින් ඒකෙදි බලන්න වැරදි දේවල් කරන්න බෑ. මොකද මේ පුද්ගලයාම තමයි අහුවෙන්නේ වැරදි දෙයක් කරොත්. ඉතින් ෆන්ඩ්ස් කියන දේවල් බොහොම සෙන්සිටිව් දේවල්. ඉතින් ඒ ගැනත් ඔළුවේ තියාගන්න. මේ මයික්‍රෝ ඩෙපොසිට් එක ගැන හරියාකාරව කියන්න මේ පුද්ගලයාට කරන කෙනෙක් ඉන්නවා නම් මට ඉන්ක්වයරිස් එකක් ආවා. ඒ නිසා තමයි ඉන්ෆර්මේෂන් ටික දුන්නේ පටන් ගන්නකොට මොකද්ද වෙන්නේ කියන එකට. ඉතින් අනිත් කන්ට්‍රීස් මම තව එක්සැම්පල් කියන්න සීෂෙල්ස් වල මාත් එක්ක එක්කෙනෙක් try කරා account එකක් හැනලා මේව කරන්න බෑ කියන්නේ මේ Payoneer එකට දුන්නේ. හැබැයි ඒක කරගන්න බැරි වුණා. Maldives කෙනෙක් කරා එයා කරගත්තා Payoneer through. තව රටවල් කිහිපයක කරා මම ඕස්ට්‍රේලියා වල නම් ලින්ක් කරේ නැහැ. හැබැයි account එක කරගෙන යන කෙනෙක් එක්කෙනෙක් ඉන්නවා. ඉතින් මේ process ටික බලන්න තමන් ඉන්ෆර්මේෂන් ටිකක් දන්නවා නම් ඒ ටිකත් ෂෙයා කර ගන්නත් කෙනෙක් එක්ක ඉන්නවා නම් හරියාකාර කරන්න මතක තියාගන්න පිටරට එකක් කරනකොට බොහොම සීරු මාරුවෙන් කරන්න ඕන නැත්නම් ඉෂුස් එනවා ඒක නිසා බොහොම ඔළුවේ තියාගෙන ඒ දේ කරන්න රයිට් හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා කෙනෙක්ට නෙක්ස්ට් ස්ටෙප් එකට ගිහිල්ලා කරනවා නම් බොහොම පරිස්සමෙන් කරන්න නැවතත් කියන්නේ ඒකයි නැත්තම් අර පරිස්සමෙන් උදේ පරිස්සම් නැතුව කරොත් වෙන්නේ අර අනිත් පුද්ගලයාට තමයි ඒකේ ප්‍රශ්න වෙන්නේ මම ඒක තවත් වැඩිපුර දෙයක් ඉදිරිය කියන්නේ ඒකයි මොන විදියට අපි දැන් ලංකාවේ කරනවා නම් අපි දන්නවා ලංකාවේ මේව කරලා ස්කෑම් කරලා ඒ කරපු කට්ටිය ඉන්නවා හැබැයි ඔයාට පිටරට account එකක් එහෙම කරද්දි එහෙම කරන්න වෙන්නේ නැහැ කරන්න බෑ මොකද එහෙම පුද්ගලින් මොකද ගොඩක් කට්ටිය බය ගොඩක් කට්ටිය ස්ටුඩන්ට්ස්ලා ඉන්නේ අනිත් කට්ටිය PR බලාගෙන ඉන්නේ නැත්නම් PR තියෙන කට්ටිය ඉන්නවා ඒ එක්කම ඉතින් ඔයාට කතා කරත් තේරෙයි ඔය කෙනෙක්ට එයා ඒ ස්ටෙප් එක ගන්න කලින් ගොඩක් දේවල් එයා හොයනවා මේ වගේ ඉන්ක්වයරිස් එන්නේ ඒ හොයන නිසා තමයි ගොඩක් කට්ටිය කතා කරලා අහනවා කොහොමද කරන්නේ මෙහෙමද කරන්නේ මේ ප්‍රශ්න ටික අනිවාර්යයෙන්ම මේ පුද්ගලයා ඇසියුම් මොකද මේ පුද්ගලයා ඒ රටේ ඉස්සරහට ජීවත් විය යුතු නිසා ඉතින් අපිට මෙහෙන් අපි කතා කරන භාෂෙන් ගහලා බහලා දාලා එහෙම කරන්න බෑ අපිත් හරි ව්‍යාකාරව කරගෙන ආයුතුයි ආයුතු නිසා තමයි අපි බලන්නේ ඉතින් අපිට මෙතනින් එහාට ස්ටෙප් එකක් තියලා රයිට් මේක හරි විදිහට කරන්න විදියට කියන්නේ අපිට ස්පීඩ් පැක් එකත් එක්ක ඉෂුස් තියෙන නිසා අපි අර විදිහට කරන්න ඕන නිසා තමයි මේ විදිහට යොමු වෙන්නේ කරන්නේ ඉතින් යොමු වෙන එකත් අපි හරියාකාර කරන්න ඕනේ ඉතින් ඒ කියන්නේ මෙච්චර කල්වා ආවට ගියාට කරනවා වගේ නෙමෙයි ඔයා වෙනම ෂීට් එකක් හදාගෙන ටැක්ස් වෙනම හදාගෙන ප්‍රොෆිට් එක හදාගෙන එතකොට ඒ පුද්ගලයා ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගන්නවා නේ ක්‍රෙඩිට් කාඩ් එකට යන පර්සන්ටේජ් එක මේව කල්ලේ ඔක්කොම ටික හරියාකාරව කරගෙන තමයි කරන්න ඕන ඒක කරන් යද්දි ඔයාටම තේරෙයි ඇත්තටම ඔයා බිස්නස් එකක් කරනවා කියලා නිකන් ආවට කියන්නේ ඔයාට රෙස්පොන්සිබිලිටි එකක් ලැබෙනවා. ඉතින් ඒකත් එක්ක ඔයාට තේරෙයි කොච්චර දුරකට යන්න පුළුවන්ද කියලා. අනික මේ US accounts වල Canada accounts ගොඩක් ඒවල ගොඩක් දේවල් දෙනවා. credit cards හිටන් දෙනවා මේ US accounts වල $1500ක් වෙනකන්. ඉතින් ඒව ගැනත් මම ඉස්සරහට කතා කරන්නම් කෙනෙක්ට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. මම දන්නේ කොච්චර පිසා ලංකාවේ කරනවද කියලා. ඉතින් ඒකත් එක්ක ඉතින් හරියාකාරව බලන්න කෙනෙක් හොයාගන්න හැකිනම් නැත්නම් ඒ ඉෂුව ගන්න ලංකාව ඇතුළේ USA ලොකේෂන් දාලා කරගෙන යන විදි තියෙනවා මම කරගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා අනිත් කාරණේ තමයි ඔයා ඔල්රෙඩි eBay account එකක කරනෝනේ ඒක හරි විදිහට කරගෙන යන්න ඉස්සරහට options ගොඩක් enable වෙයි කියලා හිතනවා මේ කරගෙන යන්න පුළුවන් වෙන විදියට අපිට ඉතින් ඒ ගැන වෙනම කතා කරන්න right එහෙනම් දෙයක් ගන්න පුළුවන් ඇත්ත කියලා හිතනවා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක epel hub ඒ කියන ගොඩක් content දාලාත් නැහැ යක්ෂකයා channel එක තියෙන යක්ෂකයා page එක තියෙන anthony channel එක තියෙනවා මේ ඔක්කොම description එකේ තියෙනවා එකතු වෙලා දැනුම වර්ධනය කරගෙන තමන්ට ඩොලර්ස් ටිකක් හොයන්න පුළුවන් ඉදිරියට යන්න හැමදාම කියනවා වගේ bring more dollars to Sri Lanka happy selling